Wayamba Denuwanat. මේ මං වගේ සතුටින් හිනා වෙලා ඉන්නවත් ආසයිද? එහෙනම් ඕනවට වඩා කිසිම දෙයක් ගැන හිතන්න යන්න එපා. මොකද හැම දෙයක්ම වෙන්නේ අපේම හොඳකට. තනියම ඉන්න එක ඔයාට හරිම පාළුයි බෝරින් වෙන්න පුළුවන්. හැබැයි ඔයාට ඔයාගේ පාළුව මකන්න පුළුවන් වෙන්නේ ඔයාම ඔයාව තේරුම් ගත්ත දවසටයි. මිනිස්සු බනිනවා නේද? ඔයාගේ වැරදි කිය කිය පුළුවන් තරම් ඔයාව හංවඩු ගහනවා නේද? ඔයාව පාගනවා නේද? ඉතින් මිනිස්සු ඕන දෙයක් කියපු දෙන් කියලා ඔයා හිනා වෙලා ඔයාගේ ගමන යන්න. වටේ ඉඳන් බුරන බල්ලෝ අපිට අදාළම නැහැනේ. කාගෙන්වත් කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්න යන්න එපා. මොකද බලාපොරොත්තු වීම කියලාම කියන්නේ ලොකුම ලොකු දුකක්. එහෙම වුණාම ඒක ඔයාගේ ඔළුවට ලොකු බරක්. ඉතින් ඒ බරින් ඔයා නිදහස් වෙන්න. ඔයාට දැන් ඉඳන් මේ දේ තේරුම් ගත්තොත් මේ මං වගේ හිනා වෙලා ඔයාට සතුටින් ජීවත් වෙන්න පුළුවන්.